අද ඉදිරිපත් කරන්නේ Samsung Galaxy M51 ෆෝන් එක ගැන. ඉස්සෙල්ලාම ෆෝන් එක අන්බොක්ස් කරගෙන ඉමු. සීල් පැකින් එකක් එන්න ඒකත් ගලව ගන්නවා. ෆුල් සෙට් එකක් බොක්ස් එකක් තියෙන්නේ. SIM tray වෙන පින් එකයි වොරන්ටි කාඩ් එකයි මේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. ඒක තමයි ඩිවයිස් එක. blue and black කලර්ස් වලින් ගන්න පුළුවන්. හොඳ පෙනුමක් තියෙනවා. ටිකක් බරයි. RAM 213ක් වගේ තියෙන සාමාන්‍යයෙන් බරයි. charger hand free 25 watt super fast charging adapter එකක් box එකේ තියෙනවා. type C එන්නේ. මේ තියෙන package set එක. .7 display එකක් තියෙනවා. Infinity or display එක. Super AMOLED Plus. Smooth. Android version 10 එක තමයි include වෙලා තියෙන්නේ. ඊට අමතරව upgrade එකකින් පස්සේ 11 එකට convert වෙනවා. කැමරා එක ගැන කිව්වොත් main එක එනවා 64 megapixel. Dual MP ultra wide කැමරා එකයි 5MP depth කැමරා එකයි ඒ වගේම මැක්‍රෝ කැමරා එක එනවා 5 megapixel. type C port එක මිලියම්පියර් 7000ක බැටරි එකත් එක්ක. මෙතන විස්තර දාලා තියෙනවා calling, browsing, video and music වලදී කොච්චර බැටරි ලයිෆ් එකක් හවස් ගානක් යූස් කරන්න පුළුවන්. සාමාන්‍ය මිනිත්තු 115ක් යනවා ෆුල් charge වෙන්න. reverse charging option එකක් තියෙනවා. side mount fingerprint එකයි. Snapdragon 730G 8nm 2.2 වගේ එතන GPU එකේ විස්තරය දාලා තියෙනවා. 680 Adreno 6GB RAM එකයි 8GB RAM එකයි ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳ නම් subscribe කරලා bell icon එක click කරන්න.